Linux පාවිච්චි කළොත් අපිට ලැබෙන වාසි 10ක්. මොකක්ද මේ Linux කියන්නේ? Linux කියන්නේ Windows වගේම කම්පියුටර් ඔපරේටින් සිස්ටම් එකක්. ඉතින් Linux වල තියෙන වාසි හා අවාසි ගැන අපි මේ වීඩියෝ එකෙන් බලමු. වාසි වලට කලින් අපි බලමු Linux වල තියෙන ගැටලු ටිකක්. Linux වලට ගොඩක් ගේම්ස් වැඩ කරන්නේ නැහැ. ඒ නිසා ඔයා ගේම් ගහන කෙනෙක් නම් Linux ඔයාට හරියන එකක් නැහැ. අනිත් එක තමයි Windows වලදී අපි පාවිච්චි කරන ගොඩක් softwares Linux වලට වැඩ නැහැ. අපි හැමෝම පාවිච්චි කරන Photoshop, Word, Excel, PowerPoint වගේ software එමත් Linux වලට වැඩ නැහැ. ඒ වෙනුවට අපිට පාවිච්චි කරන්න පුළුවන් නොමිලේ දෙන නියම softwares තියෙනවා Linux වලට. මම මේ videos හදන්න, photo edit කරන්න, audio edit කරන්න වගේ පාවිච්චි කරන්නේ Linux operating system එක. ඉතින් Linux වල තියෙන softwares වලින් තමයි මම මේ videos හැම එකක්ම හදන්නේ. දැන් අපි බලමු වාසි ගැන. 1. Linux operating system එක ගොඩක් speed. ඒ කිව්වේ Windows තරම් Linux වලට CPU, graphic, storage, RAM එහෙම ඕනි වෙන්නේ නැහැ. ඒ වගේම Linux වලට virus guard ඒ කිව්වේ antivirus softwares ඕනි වෙන්නේත් නැහැ. වැඩ කරන්නේ නැති software එමත් background එකේ run වෙන්නේ නැහැ Linux වල. ඉතින් මේ වගේ හේතු හින්දා Linux පාවිච්චි කරනකොට අපේ කම්පියුටර් එක slow වෙන්නේ නැතුව අපේ වැඩ ටික ගොඩාක් ඉක්මනට කරගන්න පුළුවන් Linux පාවිච්චි කරලා. 2. අලුත් කම්පියුටර්ස් වලට වගේම පරණ කම්පියුටර්ස් වලටත් Linux නියමයි. පරණ කම්පියුටර්ස් වල Windows operating system එක පාවිච්චි කරන්න අමාරුයි. ඒත් බය වෙන්න දෙයක් නැහැ. අඩු 10ක් පරණ කම්පියුටර් එකකට වුණත් Linux දාගෙන අපිට එකකින් වැඩක් ගන්න පුළුවන්. ඒ නිසා ඔයාලා ටිකක් පරණ කම්පියුටර් එකක් තියෙනවා නම් ඔයා පාවිච්චි කරන්නේ නැති කම්පියුටර් එකක් තියෙනවා නම් ඒකට ටිකක් පරණ කම්පියුටර්ස් වලටම හදපු Linux operating system එකක් දාගෙන ඔයාට ඒ කම්පියුටර් එකකිනුත් ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. මේ ෆොටෝ එකේ තියෙන්නේ ඒ වගේ ටිකක් පරණ කම්පියුටර්ස් වලටම හදපු Linux operating system ටිකක්. 3. ඔයාගේ කම්පියුටර් එකට අවශ්‍ය කරන හැම drivers එකක්ම Linux වලට install කරලාමයි එන්නේ. ඒ කිව්වේ USB drivers, network drivers, mouse, audio drivers, graphic drivers. ඉතින් මේ වගේ ඔය කම්පියුටර් එකේ තියෙන උපාංග වලට අවශ්‍ය හැම drivers එකක්ම Linux වලට install කරලාමයි එන්නේ. ඒ නිසා ඔයාගේ කම්පියුටර් එකට Linux install කරපු ගමන්ම ඔයාගේ වැඩ ටික කරන්න පටන් ගන්න පුළුවන්. drivers ගැන වද වෙන්න දෙයක් නැහැ. මොකද drivers දැන්ටමත් Linux වලට install වෙලාමයි තියෙන්නේ. ඉතින් ඒක ගොඩාක් ලොකු වාසියක්. 4. ඔයාලා දන්නවද වැඩක්? Linux වලදී virus guard ඕනේ නැහැ. ඒ කියන්නේ Linux පාවිච්චි කරන කවුරුත් virus guard පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් මේකට හේතුව තමයි Linux කියන්නේ ගොඩක් ආරක්ෂිත විදියට හදපු computer operating system එකක්. ඒ නිසා අපිට virus guard පාවිච්චි කරන්න ඕනේ නැහැ. virus guard Linux වලට ඕනේ නැති හින්දා computer එකේ RAM එක CPU එකේ එහෙම ඉතුරුයි. ඉතින් ඒ වගේම virus guard එකක් මිලදී ගන්න යන සල්ලිත් අපිට ඉතුරුයි. ඔයාලා මේ වීඩියෝ එකේ යට තියෙන subscribe button එක touch කරන්න please. 5. Linux operating system එක නොමිලේ. Linux වල තියෙන හැම software එකක්ම වගේ නොමිලේ. virus guard ඕනෙත් නැහැ. ඉතින් මේ වගේ හේතු හින්දා ඔයාගේ කම්පියුටර් එකකින් කරන වැඩ ටික ඔක්කොම නොමිලේ කරගන්න පුළුවන් ඔයා Linux පාවිච්චි කරන්න පුරුදු වුණොත්. 6. අනික තමයි Linux update කරන හරියම ලේසි. ඒ වගේම Windows operating system එකේ වගේ auto update වෙන්නේත් නැහැ. අපිට කැමති නම් විතරයි Linux operating system එක update කරන්න තියෙන්නේ. අනික් වාසිය තමයි Linux update වෙද්දී අපි install කරලා තියෙන හැම software එකකම update ඇවිල්ලාද කියලා බලලා ඊවත් update වෙනවා. ඉතින් ඒක ගොඩාක් ලොකු වාසියක්. 7. Linux වල software install කරන්න හරිම ලේසි. ඒ වගේම තියෙන ලොකුම වාසිය තමයි Linux වලට තියෙන හැම software එකක්ම වගේ නොමිලේ අපිට free download කරලා පාවිච්චි ගන්න පුළුවන්. ඒ වගේම අපි install කරපු softwares uninstall කරන්නත් හරිම ලේසි. මේ තියෙන්නේ Linux වලට වැඩ කරන නියම softwares ටිකක්.
8. ඔයාලා දන්නවද ලෝකේ තියෙන ලස්සනම ඔපරේටින් සිස්ටම් එක Linux කියලා. ලස්සන කියන එක එකිනෙකාට වෙනස් වෙනවා. ඔයාට කැමති විදියට Linux වල ඉන්ටර්ෆේස් එක වෙනස් කරන්න ඔයා කැමති themes, colors, icons දාලා Linux operating system එක ඔයාට කැමති විදියට ලස්සන කරලා ගන්න ඔයාට විනාඩි 10ක්වත් යන්නේ නැහැ. 9. Linux වලදී කම්පියුටර් එක slow වෙන්නේ නැහැ. Windows operating system එකේ නැති ගොඩක් වැඩ කැලි Linux වල තියෙනවා. virus ඇවිත් ඔයාගේ Linux කම්පියුටර් එකේ තියෙන හැමදේම විනාශ වෙලා යන්න තියෙන chance එක හරිම අඩුයි. කම්පියුටර් එක ඕෆ් කරන්න නැතුව දවස් ගාණක් වැඩ කරත් කම්පියුටර් එක ස්ලෝ වෙන්නේ නැතුව අපේ වැඩ ටික කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ හේතු හින්දා ඔයාගේ කම්පියුටරෙන් කරන වැඩ ටික ගොඩක් ඉක්මනට ගොඩක් හොඳට කරගන්න Linux ඔයාට උදව් කරයි. මේ තියෙන්නේ අන්තිමේක. ඉපදුන දවසේ ඉඳන් අපි Windows operating system එකනේ පාවිච්චි කළේ. ඒ නිසා එකපාරටම Linux වලට මාරු වෙන්න අමාරුයි. මොකද අපි හැම වෙලේම බලන්නේ අපි දන්න දේ කරගෙන ඉන්නනේ. අලුතෙන් දෙයක් try කරන්න හරිම කම්මැලි. ඒ නිසා ඔයා පාවිච්චි කරන්නේ Windows ද Linux ද කියන එක තීරණය කරන එක ඔයාට බාරයි.